කියන්නේ මේ Southern Expressway is blocked due to inundation. ඒ මැසේජ් එක මටත් ඇවිල්ලා තියෙනවා මේ තියෙන්නේ. Southern Expressway is blocked නෙමෙයි අනේ, blocked. Due to නෙමෙයි, due to. Inundation නෙමෙයි, inundation. Due to කියලා කියන්නේ හේතුවෙන්. Inundation කියලා කියන්නේ වතුර දාලා. මේ වැස්සට හයිවේ එකට වතුර දාලා. හරියට කියන්න, Southern Expressway is blocked due to inundation. Expressway එකට වතුර දැමීම නිසා එම හේතුවෙන් හයිවේ එක බ්ලොක් වෙලා..